ආයිබෝන් කියලා පිළිගන්නවා ඔයගොල්ලන් හැමෝම අද මම ඔයගොල්ලන්ට අරන් ආවේ ඉක්මනින්ම ලේසියෙන්ම හදන්න පුළුවන් ආප් එකක්. ඉතින් වෙනදා මම ආප් හදන විදිහ ඔයගොල්ලන්ට ගෙනත් තියෙනවා. අද මම ගේන්නේ ශනිකව ඔයගොල්ලන්ට හිතන ගමන් හදා ගන්න පුළුවන් ආප් රෙසිපි එකක්. ඉතින් මේකට මම අරන් තියෙන්නේ කඩේ හාල් පිටි. හාල් පිටි මම අරන් තියෙනවා ග්‍රෑම් 200ක්. තෙත හාල් පිටි නෙමෙයි මේ. ඊට පස්සේ මම ඒකට එකතු කරනවා ඊට්ස් තේ හැඳි මේස හැඳි එකක් එකතු කරනවා. ඊට පස්සේ බේකින් සෝඩා එකතු කරනවා තේ හැඳි භාගයක්. සීනි මේස හැඳි එකහමාරක් එකතු කරනවා. ඊට පස්සේ මම පොල් ගෙඩියක පොල් වතුර එකතු කරනවා. පොල් ගෙඩියක උනාට වතුර පොඩි ප්‍රමාණයක් තිබ්බේ. ඒ ටිකත් එකතු කරලා මේ මිශ්‍රණය අනන්න ගන්නවා. සීනි ගන්න ප්‍රමාණය වැඩි වුණත් කමන්නේ නැහැ. මොකද හොඳට ආපවල රම්මන් පාටට ලස්සනට හිටින්න සීනි ටිකක් අවශ්‍ය වෙනවා. ඊට පස්සේ මම පොල් කිරි අරන් තියෙනවා. පළවෙනි කිරයි දෙවෙනි කිරයි දෙකම එකට අරන් තියෙන්නේ. මම පොල් බෑග් එක තමයි කිරි ගත්තේ. ඉතින් ඒක ටික ටික එකතු කරගෙන ඝන මිශ්‍රණයක් වෙන්න මේ විදිහට අනා ගන්නවා. මම සාමාන්‍යයෙන් හාල් පෙඟෙන්න දාලා කොටලා ගන්නකොට මිශ්‍රණය එහෙමම ආප හදන්න අවශ්‍ය මිශ්‍රණයම හදලා තියෙනවා. නමුත් මේ මිශ්‍රණය මම මේ විදිහට ගන්නට හදලා පිපෙන්න තිබ්බා. ඉතින් මේක පැය භාගයක් පැයක් විතර පිපෙන්න තිබ්බහම ඇති. ඊට පස්සේ මේ විදිහට තමයි ඔන්න පිපිලා තියෙනවා හොඳට. ඊට පස්සේ මම මේක හොඳට තව ටිකක් කලවම් කරලා මේකෙන් කොටසක් අයින් කරගන්නවා. ඒ කොටස මම අයින් කරේ බබාලට පහුවදාට තෝසි හදලා දෙන්න. ඉතින් මේකට මම ඊට ආප්ප මිශ්‍රණය හදාගන්න ඊටු ටිකට මම එකතු කරන්නේ නිල් කරොඩු මල් තඹපු වතුර. එකෙන් තමයි මම මිශ්‍රණය ඊටු ටික හදාගත්තේ. මේ විදිහට තවත් විනාඩි 10ක් 15ක් මම වහලා තිබ්බා. ඊට පස්සේ අරගෙන මිශ්‍රණය එකට ලුණු අවශ්‍ය විදිහට එකතු කරලා ආප්ප හදන්න ගන්න තියෙන්නේ. ඉතින් මගේ ළඟ තියෙන්නේ හොඳට ගැලවෙන පරණ තාච්චියක්. ඉතින් ඒ නිසා හොඳට ගැලවෙනවා. ආප්ප ගලව ගන්න අමාරු නෑ. නමුත් මම ආප්ප හදන්න කලින් තාච්චියට තෙල් ටිකක් ගානවා. ගාලා බිත්තර වල කහමද කොටස එකෙන් චුට්ටක් තාච්චිය වටේ ගානවා. ඉතින් එහෙම කරපුවාම ඉක්මනටම ආප්ප ගලව ගන්න පුළුවන්. ආප්ප ඇලෙන්නේ නෑ. මෙන්න මේ විදිහට තමයි මම ආප තාච්චියට ඉස්සලම් තෙල් ගාලා බිත්තර කහමදේ ගාගන්නේ. ඉතින් ආප තාච්චිය ගොඩාක් රත් වෙන්නත් දෙන්න එපා. සාමාන්‍ය ප්‍රමාණයට රත් කරගන්න ඕනේ. නැත්නම් ආප හදාගන්න බෑ. මේ විදිහට මිශ්‍රණය ටික ටික එකතු කරලා සාමාන්‍ය ගින්දරේ තියලා හදාගන්න. ඉතින් හරිම ලේසි ආප හදන්න. ලොකු දේවල් නැහැ. හිතුන ගමන් හදාගන්න පුළුවන් අපිට. ආප මිශ්‍රණය එකපාරක් දෙපාරක් හදනකොට ඒක අතේ හුරුවටම හදාගන්න පුළුවන්. එතකොට ඔය මැනලා කිරලා ගන්න අවශ්‍ය නැහැ ගන්න දේවලුත්. ඉතින් ඉක්මනින්ම හදාගන්න පුළුවන්. දවස් දෙකක් ආප්ප හදලා බලපුවාම අපිටම තේරෙනවා ආප් එක හදාගන්න ඕන පදම අවශ්‍ය කරන දේවල් වල ප්‍රමාණය. මෙන්න මේ විදිහට තමයි මම ආප්ප ටික හදාගත්තේ. ඉතින් හරිම ලේසි හදන්න. මේ විදිහට ලොකු වෙලාවක් පිපෙන්න තිබ්බේ නැති වුණාට ලස්සනට ආප්ප ටික රසට හදාගන්න පුළුවන් වුණා. ඉතින් මම සුදු ආප් එකකුත් ඒ අතරින් හදාගත්තා. ඒ වගේම මම ඔයගොල්ලන්ට කලිනුත් මගේ ආප්ප වීඩියෝ වලදී කියලා තියෙනවා මම සාමාන්‍යයෙන් ආප්ප මිශ්‍රණය හදනකොට හාල් පෙඟෙන්න දාලා කොටලා හදනකොට වැඩි ප්‍රමාණයක් හදාගෙන ඒක ප්‍රෙෂර් එකට දාලා තියාගන්නවා. ආප්ප හදන්න අවශ්‍ය වෙනකොට කලින් දවසේ උදේට වගේ හදනවා නම් කලින් දවසේ රෑ ප්‍රෙෂර් එකෙන් අරගෙන යට කොටසේ තියලා පහුවදාට කිරි දාලා අන්ලා ගන්නවා. ඉතින් මේ විදිහටත් තියාගන්න පුළුවන්.